ददास दहनमे वर्षे पास किरदिन सिद्ध निंदित कुरलु त्रस्त प्रहारे संबंधे श्रीलंका पॉलिसी मगिन सिद्धुगन विमर्शन पिलिबंधव निसी अवबोधयक नोयतिम हेतुवेन पास प्रहार अदाल विमर्शन संबंध सह एम विमर्शन अवसान कर नडुपेवरुंट मेते कटयुतु कर नोमति बवट समाजय तुल विविध मतवादयन गोडनगी अतिबव सह विविध पार्श्वयन ए संबंधेन पदनम विरहित प्रकाश निकुत कन्न बव पसुगिय दिनवलदी दक्न लबुना मेम विमर्शन कटयुतु अधीक्षण कर लबन अवसानात्मक निलधारी वशयन सह वर्तमान पोलिस्पति वशयन मे पिलिबंधव प्रकाशयक कर मेम त्रस्तादि प्रहार हेतुन मियगिय अयगे ज्ञातीन तुवाल लबुवन सह पीडाड पत्तु सीलु दिना वित मेन्म मेम सिद्धियम संबंधी उडंद सियलु पार्श्वयन सत्य सह सिद्धुन विमर्शन अगतियाक नोन लेसट हेलीदरव करयति सोलतुरु प्रकाश किरीम मागे युतुकुमक वगगीम क्वशन सलक मेम प्रकाश किरीमट तीरने करा मेम अपराध विमर्शन इता रहसिकत सिद्धुकरणक बवीन ए संबंधव तोरतुरु महाजनता वित एनईम हेलिकिरीम अधिकरण कटयुतुवलट बाधावक विहक बवीन विमर्शनयन्ट अदालव संपूर्ण तोरतुरु महाजनता वित अनावरण किरीमट हकियावक नोयति बव विशेष संधान कल युत वेनवा ददास दहनमे वर्षे पास किरदा प्रहारेदी सहारा नेतृत्व कंडायमक विसिन सिद्धुकंडद बोम प्रहार मालाव केटी काले अतुल सलसुम कर हुदु तनि अपराधयक नोन बवत ए सिद्धुवीमट पेर सिद्धुवुम किहिपयक सलिकल गणीमेदी ए दीर्घ कालयक सिट सलसुम सहगतव सिद्धुकल त्रस्तादि क्रियागव पिनियाय एनम ददास दहातय तुनय दहवन दिन हो आसन दिनेक सहारा निसिन ओन्गे मतिर विरुद्ध क्रियाकर खातंगुडि प्रदेशे ಮುಸ್ಲಿಂ ಪಲ್ಲಿಯಲ್ಲಿ ಯಾಕ್ಚಾಕನ ತನಂತಂಟೆ ಇರುವ ಪಹಾರದಿಂದ ಸುದು ಕಿರೀಮ ದೇದಾಸ್ ದಹಾಟೈ ದೇಕಾಯ್ ಹಾವಿನ ದಿನಹೋ ಆಸನ ದಿನೇಕ ಕಾತಂಗುಡಿ ಪ್ರದೇಶೀಯ ನಿವಾಸಕಟ ಕಾಲಬೊಂಬ ಪ್ರಹಾರ ಕೆಲ್ಲ ಕಿರೀಮ ದೇದಾಸ್ ದಹಾಟೈ ದೇಕಾಯ್ ದೊಲಸನ ದಿನಹೋ ಆಸನ ದಿನೇಕ ಕಾತಂಗುಡಿ ಪ್ರದೇಶೀಯ ದೇಶಪಾಲನ ಕಾರ್ಯಾಲಯಕಟ ಕಾಲಬೊಂಬ ಪ್ರಹಾರ ಕೆಲ್ಲ ಕಿರೀಮ ದೇದಾಸ್ ದಹಾಟೈ ಪಹಾಯ್ ಹತ್ತನ ದಿನಹೋ ಆಸನ ದಿನೇಕ ನೂರಲಿಯ ಪ್ರದೇಶೀಯ ನಿವಾಡು ನಿಕೇತನಕ ಪುಹುನು ಕಂದ ಊರಕ್ ಪಾವತಾಗನಯಾಮ್ ಪಿಲಿಬಂದ ಕರ್ಣದ ವಿಮರ್ಶನೆಯ ದೇದಾಸ್ ದಹಾಟೈ ಅಟೈ ವಿಸಿಯಾಯ ದಿನ ಹೋ ಆಸನ್ನ ದಿನೇಕ ಪುಪುನ ರವ್ಯ ಮಗಿನ ಸಿದುವ ಬಾವಟ ಸಕಗಲ ಹತಿ ತುವಾಲ ಸಹಿತ ರಿಲ್ವಾನ್ ನೆಮತಿ ಐಕು ಪ್ರತಿಕಾರ ಗೆನಿಮ ಸಂಧ ಪೆಮಿನಿ ಬಾವಟ ವಾರ್ತಾ ಪಿಲಿಬಂದ ಸಿದ್ಧುಗಳ ವಿಮರ್ಶನೆ ದೇದಾಸ್ ದಹಾಟೈ ಕೊಲಹ ತಿಸ್ತನ ದಿನ ಹೋ ಆಸನ್ನ ದಿನೇಕ ಮಡಗಲಪು ವೌನತಿ ಪೊಲೀಸ್ ಮಾರ್ಗ ಬಹಾದಕ ರಾಜಕಾರಿ ಎದೇಸಿಟಿ ಪೊಲೀಸ್ ಕೊಸ್ತಾಪೊಳ್ಳು ದೆದಿನಕು ಘಾತನೇಕರ ಓನ್ಗೆ ಗಿನಿಯೋಯ ಪೆಹರ ಗೆನಿಮ ದೇದಾಸ್ ದಹಾಟೈ ದುಲಹ ವಿಸಿಪಸ್ ದಿನ ದಿನ ಹೋ ಆಸನ್ನ ದಿನೇಕ ಮಾವನಲ್ಲ ಪ್ರದೇಶಿ ಬುದ್ಧ ಪ್ರತಿಮಾ ಕಿಹಿಪೆಕಟ ಹಾನಿ ಸಿದ್ಧ ಕಿರೀಮ ದೇದಾಸ್ ದಹನಮೆ ಏಕೈ ದಾಸಿಯ ದಿನ ಹೋ ಆಸನ್ನ ದಿನ ಏಕದಿ ಪುತ್ತಲಮ ವನಾತವಿಲ್ಲು ಪ್ರದೇಶದಿ ಅಧಿಬಲತಿ ಪುಪುರ್ಣ ದ್ರವ ಸಮಗ ಪುದ್ಗಲಯನ್ ಸಿವು ದಿನಗು ಅತ್ತನುಗಳ ಪತ್ತೀಮ ದೇದಾಸ್ ದಹನಮೆ ತುನೈ ನವನ ದಿನ ಹೋ ಆಸನ್ನ ದಿನ ಏಕ ಮಾವನಲ್ಲ ಪ್ರದೇಶದಿ ತಸ್ಲಿಮೆನಾಯಟ ವಿಡಿತಬಾ ತುವಾಲ ಕಿರೀಮ ದೇದಾಸ್ ದಹನಮೆ ಹತರ ದಾಸಿಯ ದಿನ ಹೋ ಆಸನ್ನ ದಿನ ಏಕ ಖಾತಂಗುಡಿ ಪಾಲಮುನಿ ಪ್ರದೇಶಿಯ ಯತುರುಪದಿಯ ಪುಪುರ್ವ ಹರೀಮ ಮೆಮ ಸಿದ್ಧಿ ಪಿಲಿಬಂದೋ ವಿಮರ್ಶನ ಅಪರಾಧ ಪರೀಕ್ಷಣ ದೆಪಾರ್ತ್ಮೆಂತ್ ವಿಸಿನ್ ಮೆನ್ಮ ವಿವಿಧ ಪೊಲೀಸ್ ಸ್ಥಾನ ಮಟ್ಟಮೆ ಸಿದುಗರ ತಿಮುನೆ ಏವಾ ಎಕಿನಕಟ ಹುದಕಲಾ ಸಿದ್ಧಿಂಡಸ ಸಲಕ ಮತಪಿಟಿಂ ಪೆನ್ನ ಕರುಣುವಟ ಪಮಣಕ್ ಸೀಮಾವೇವಿನ್ಯ ಮೇಮ ಸಿದ್ಧಿ ಸಿಯಲ್ಲಮ ಗಮುರಿಂಗ್ ಅಧ್ಯಯನ ಕರ ಏ ಸಂದ ನಿಪುಣತ್ಯತಿ ಎಕ್ ಆಯತನೆಗ ಅಧೀಕ್ಷಣೆಯಟತೆ ಸಿವುಂಲೆಸ ವಿಮರ್ಶನ ಕರ ಸಿಬುನೇದ ನೆತ ಎಸೇಮ ಮೆಮ ಸಿದ್ಧಿಯೊಳಟ ಅದಾಲ ವಿಮರ್ಶನ ಸಿದುಕನ್ ಅಂಶ ಹೋ ಬುದ್ಧಿ ತೊರತುರು ರಸ್ಕನ್ ಅಂಶ ವಿಸಿನ್ ವೆನ್ವೆನ್ನು ಹಾ ಹುದಕಲಾ ಲೆಸ ವಿಮರ್ಶನೆ ಕರದ ಬುದ್ಧಿಯಾಂಶ ವಲ್ಟ ಸಹ ತ್ರಸ್ತ ಮರ್ದನ ಹಾ ಅನುಕೂತ್ ವಿಮರ್ಶನೆ ಕೊಟ್ಟಾಶನ್ಯತ ಲಭೀತಿಬು ತೊರತುರು ನಿಸಿಯಾಕಾರವ ವಿಶ್ಲೇಷಣೆ ಕರ ಹೋಮಾರು ಕರಗಣಿಮೀನ್ ನಿಸಿ ಸಂಬಂಧಿಕರಣ್ಯಾಗ ನೊಪವಿತ್ತಿ ಮನಿಸ ಮೆಮ ಸಿದ್ಧಿ ವಿಮದರ ತಿಬು ಸಂಬಂಧಾವ್ಯಂ ಅನಾವರಣೆ ಕರ ಗಣಿಮಟ ತಿಬು ಅವಸ್ಥಾವ ಗಿಲಿಹಿಗಿಯ ಎಮನಿಸ ಮೆಮ ಸಿದ್ಧಿನ್ ರಾಜ್ಯ ಆರಕ್ಷರ ತರ್ಜನೆ ಬರಪತ್ರ ತ್ರಸ್ತವಾದಿ ಸಂವಿಧಾನಕ ಕ್ರಿಯಾವನ್ ಭವ ಅವಬೋಧಕರ ಗಣಿಮಟ ವಿಮರ್ಶನ ನಿರ್ಧಾರಂಟ ನೊಹಕಿವಿ ತಿಬುಣ ಎಸೇಮ ಪಾಸ್ಕಿರು ದಿನ ಸಿದ್ಧು ಬೋಂಬ ಪ್ರಹಾರ ಮಾಲಾವ ಸಂಬಂಧವದ ಮುಲ್ಲಾವಸ್ಥಾವಿಧಿ ವಿಮರ್ಶನೆ ಸಿದ್ಧುಕರು ಅಪರಾಧ ಪರಿಷತ್ ದೆಪಾರ್ತ್ಮೆಂತಿ ವಿವಿಧ ಅಂಶಾತರ ನಿಸಿ ಸಂಬಂಧೀಕರಣ ಸಿದ್ಧು ನೋವತರ ಏಕಾಂಶಕ್ ಸಿಯಲು ಸಿದ್ಧಿನ್ ಗೆಮುರಿಂಗ್ ವಿಮರ್ಶನೆ ಸಿದ್ಧುಕರು ನೊತಿಬಿನಿ ಎಸೇಮ ಅದಾಲ ಸಕ್ಕರುವನ್ ಕೆಟಿ ಕಾಲಯಕ್ ತುಳಿದಿ ಸ್ವಾಗಿನ ವಿಮರ್ಶನೆ ಖಂಡಮಿಂಗ್ ಅವಸಾನ ಕಿರೀಮೆ ಅರಮುಂಡಿನ್ ವಿಮರ್ಶನೆ ಸಿದ್ಧುಕಿರಿಮ ಮತ ಎವಕಟ ಅಪರಾಧ ಪರೀಕ್ಷಾ ದೆಪಾರ್ತ್ಮೆಂತಿ ನಿರ್ಧಾರಯನ್ ವಿಸಿನ್ ಮೆಮ ಅಪರಾಧ ಸಂಬಂಧಿ ಗೆಮುರಿಂಗ್ ಅಧ್ಯಯನ ಕರ ನಿವೇದಿ ಕರ್ಮ ಅನಾವರಣ ಕರ ಗಣಿಮಠ ಅಪೋಸತ್ತಿ ತಿಬುಣ ಏನು ಓಣಿಸಿನ್ ಮೆಮ ಅಪರಾಧ ಸಿದ್ಧುಗಳ ತನತ್ತನ್ ಬಹುಮ್ಯಾಕ್ ಮಿಯಗೋ ಸತಿ ಭವ ಸಹ ಈಟ ರಿಜುವಮ ಅನುಬಲದನ್ ತನತ್ತನ್ ಸಿಯಲು ದನ ಅತ್ತನು ಕೂಡ ಗೆನೆ ಅತಿ ಭವ ಸಹ ಅಪರಾಧದ ಸಂಬಂಧ ದೇಪಲ ಸಿಯಲ್ ಭಾರ್ಯಡ ಗೆನೆ ಅತಿ ಭವ ತೀರ್ಣೆ ಕರ ಏ ಸಂಬಂಧ ವಿಮರ್ಶನ ಅವಸಾನ ಕಿರಿಮ ಸಂದ ಉತ್ಸುಕವಿ ತಿಬುಣ ಎಮೆನ್ಮ ಐಎಸ್ಐಎಸ್ ಮತವಾದಿದ್ದನ್ನು ಪಿರಿಸಾಕ್ ಶ್ರೀಲಂಕಾ ಅದರ ಸಿಟಿನ ಬಾವಟ ಪೆನ್ನಾದಿಮ ಸಂದ ಸ್ವೇಚ್ಛಾವಿನ್ ಸಂವಿಧಾನ ಕೂಡ ಖಂಡಾಯಮ ಕಿಸಿನ್ ಮೆಮ್ ಪ್ರಹಾರ ಸಿದ್ಧುಕರ ಬಾವಟಾತ್ ಏ ಸಂದ ವಿದೇಶಿ ಸಂಬಂಧ ಹೋ
මෙම පිරිස පිටපස සංවිධානාත්මක ජාලයක් නොමැති බවටත් විමර්ශකයන් විසින් පූර්ව නිගමනය කර විමර්ශන සිදු කිරීම හේතුවෙන් නිවැරදි කරුණු අනාවරණය කර ගැනීමට විමර්ශකයන්ගේ අවධානය යොමු නොවිය. විශේෂයෙන්ම සහරාන් මෙම අපරාධ කණ්ඩමේ නායකයා බවත් ඔහු මෙම අපරාධය සමගම ඔහුගේ ජාලය විනාශ වී හෝ ඉතුරු සමාජිකයන් සියල්ල අත්අඩංගුවට ගෙන ඇති බවත් තහවුරු කිරීම සඳහා එම විමර්ශන යොමු වී තිබුණා. ස්වයංව අභිප්‍රේරණය වූ අන්තවාදී මතධර්ම කුඩා කණ්ඩායමක් එක්වී ඔවුන්ගේ මතවාදී අනුගමනය කිරීමට අනිගොත් අයවලුන්ට ආදර්ශයක් ලබා දීම සඳහා මෙම ත්‍රස්ත ක්‍රියාව සිදුකර එම කණ්ඩායමේ නායකයාද ඇතුළුව එම සියලු පිරිස් ස්වයං ඝාතනයට ලක්වීමෙන් පසු ඔවුන් සමාජය වෙත ලබා දීමට තත්කර මතවාදී ඉදිරියට ගෙන යාමට වෙනත් පිරිස් ඉදිරිපත් නොවන්නේ නම් ඔවුන් පෙන්වීමට උත්සාහ කර ක්‍රමවේදයද ඒ සමග අවසන් වන්නේද යන ප්‍රශ්නයට පැහැදිලි පිළිතුරක් ලබා දීමට විමර්ශකයන් අපොහොසත් වුණා. එලෙස විමර්ශන සිදු කරමින් පවතින අවධිය වන විට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බහරුව වෙනම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයෙකු සිටි අතර මෙම විමර්ශන මෙහෙයුම හා අධීක්ෂණය ඔහු විසින් සිදු කරනු ලැබුවා. වර්තමාන අතිගරු ජනාධිපතිතුමා එම ධූරයට තේරී පත්වීමෙන් පසු පාස්කු ප්‍රහාරයට අදාළ විමර්ශන කඩිනමින් අවසන් කර වගකියවුතු කුමන තරාතිරමක පුද්ගලෙකු වුවද නීති ඉදිරියට ගෙන යාම සඳහා මාහට අධිකාරී බලය සහ නිදහස ලබා දුන්නා. ඒ අනුව මාගේ මෙහෙයුම මත හා අධීක්ෂණය යටතේ මෙම විමර්ශන සිදුකීම ආරම්භ කරමින් මූලික එතෙක් සිදු කර තිබූ විමර්ශන පිළිබඳ ගැඹුරින් අධ්‍යයනය කිරීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ත්‍රස්ත විමර්ශන කොට්ටාශය ශ්‍රී ලංකා පොලිසිය වෙමත් විමර්ශන ඒකක සහ පොලිස් බුද්ධ්‍යාංශ ප්‍රතිව්‍යුහගත කර නව නිර්ධාරයන් අනුයුක්ත කිරීමට කටයුතු කරනු ලැබුවා. එසේම මෙම විමර්ශනවල හඳුනාගත් අඩුපාඩු සහ අවධානය යොමු නොකළ පැතිකඩ පිළිබඳ සහ විමර්ශනය කළ යුතු ක්‍රමවේදයන් පිළිබඳව අවශ්‍ය උපදෙස් මා විසින් නියෝජ්‍ය පොලිස්පති අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ලබා දීමට කටයුතු කරා. එසේම ප්‍රධාන අඩුපාඩුවක් පැවති දෛනික විමර්ශන කණ්ඩායමල ප්‍රගතිය සාකච්ඡා කරමින් විශ්ලේෂණය කර තොරතුරු හුවමාරු කර ගැනීම සඳහා විමර්ශන කණ්ඩායම් බුද්ධ්‍යාංශ නිර්ධාරයන් සහ නීතියාංශ නිර්ධාරයන් සම්බන්ධීකරණය කිරීමේ ක්‍රමවේදයද සකස් කරනු ලැබුවා. මුලින්ම මෙම විමර්ශන ආරම්භ කර කණ්ඩායමේ දුරකථන විශ්ලේෂණය සිදු කර තිබුණේ පාස්කු ප්‍රහාරයට පෙර මාස 4ක පමණ කෙටි කාලයක් සඳහා පමණයි. නමුත් නව විමර්ශන කණ්ඩායම් විසින් 2014/6/29 දින සිට පාස්කු ප්‍රහාරය දක්වා සහ ඊට පසු කාලය සඳහාද දුරකථන විශ්ලේෂණ සිදු කරනු ලැබුවා. ඒ අනුව 2019 වර්ෂයේ සිදු වූ ප්‍රහාර මාලාව මෙන්ම මෙම සිද්ධියට සම්බන්ධ මතවාදය කවර දිනක කවර කාලයක කෙසේ ආරම්භ වූයේද යන්න සහ ඉන්පසය වර්ධනය වූ ආකාරය සම්බන්ධයෙන් සිදුව සිද්ධීන් සහ සකකට තැනත්තන්ගේ දුරකථන සම්බන්ධතා විශ්ලේෂණය කිරීම ඇතුළු විමර්ශනයකදී අවධානය යොමු කළ යුතු සියලුම තාක්ෂණික කරුණු සහ බුද්ධි තොරතුරු ආදී ප්‍රයෝජනට ගනිමින් සහ රහසිගත භාවයද ආරක්ෂා කරමින් ගැඹුරු විමර්ශනයක් සිදු කිරීම ආරම්භ වුණා. එසේම විමර්ශනවලට උපදෙස් ලබා දීම සඳහා නීතිපති දෙපාර්තමේන්තුවේ සහාය ලබා ගැනීමට කටයුතු කරා. එහි ප්‍රතිඵලයක් වශයෙන් පාස්කු ප්‍රහාර සිදුවීමට පෙර වූ සිදුවීම් සියල්ල එකිනෙකට හුදකලා නොවන බව පෙනී ගිය අතර මෙම ප්‍රහාර මාලාව සිදු කිරීම සඳහා අන්තවාදී මතවාදයන් පැතර වූ දේශීය විදේශීය පුද්ගලයන් මුදල් ආධාර සැපයේ පුද්ගලයන් දේශීය විදේශීය පූණියම් සඳහා ස්ථාන සහ පහසුකම් සැපයේ පුද්ගලයන් දේශපාලන බලතල පාවිච්චි කර මෙම මතවාදය වර්ධනය කිරීම සඳහා ආධාර අනුබල දුන් පුද්ගලයන් සහ අනාගතයේ මෙම මතවාදය වර්ධනය කිරීම සඳහා පිරිස් මානසික වශයෙන් හැඩගැසීමේ ක්‍රමවේදයන් සකස් කර බුද්ධිමතුන් රසක් හෙළිදරව් කර ගැනීමට හැකියාව ලැබුණා. එහිදී හෙළි වූ විශේෂ කරුණක් වූයේ මෙම ත්‍රස්තවාදී ජාලය විසින් ඔවුන්ගේ අනාගත ක්‍රියාකාරකම් සිදු කිරීම සඳහා ළමුන් ඇතුළු දෙවන පෙළ කණ්ඩායමක් මානසික ලෙස පුහුණු කිරීමට සැලසුම් කර ඔවුන්ට අන්තවාදී මතවාදී ගැන්වීමට පවා කටයුතු කර තිබූ බවත් ස්වයං ඝාතනයට ලක් වූ මෙම සහරානතුළු පිරිස මෙම ත්‍රස්තවාදී ජාලයේ එක් කුඩා කණ්ඩායමක් පමණක් බවයි. ඒ අනුව මෙම පාස්කු ප්‍රහාරය සම්බන්ධ ඍජුව මෙන්ව වක්‍රවදායක වූ විශාල පිරිසක් අත්අඩංගුවට ගැනීමට හැකි වූ අතරම මෙයට සම්බන්ධ විදේශගතව සිටින තැනැත්තන් අත්අඩංගුවට ගැනීම සඳහාද ක්‍රියාමාර්ග ගනිමින් පවතිනවා. එසේම අනාගතයේදී ඉහත ආකාරයේ ත්‍රස්ත ආදී ප්‍රහාර සිදුවීමට තිබූ දැඩි අවධානම් තත්ත්වය පහ කිරීමට හැකියාව ලැබුණු නමුත් ස්ථිර වශයෙන් එවැනි ප්‍රහාරයක් ඇති නොවීම සඳහා කටයුතු කිරීමට අඛණ්ඩව බුද්ධි සහ අපරාධ විමර්ශන කටයුතු සිදු කළ යුතුව තිබෙනවා. මේ ඉතාමත් සංකීර්ණ සහ සියුම් ලෙස කළ යුතු කර්තව්‍යයක්. LTTE ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් විමර්ශනය කිරීමේදී එම ක්‍රියාකාරකම් වලට සම්බන්ධ තැනැත්තන් දේශීය සිටිමින් එම අපරාධ සිදුකරන ලද බැවින් එම විමර්ශන සිදු කිරීමේදී විදේශීය ආයතන හා සම්බන්ධ වීමට සිදු වූයේ ඉතා ස්වල්ප වශයෙන්. එසේ වුවද පාස්ගිරුදින ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනවලදී සැකකරුවන් පිරිසක් විදේශ රටවල සිට මෙම අපරාධය සඳහා ආධාර අනුබල දීම සහ අරමුදල් සපයා දීම සිදු කිරීම හේතුවෙන් මෙම අපරාධ විමර්ශනයේදී ජාත්‍යන්තර සහාය ලබා ගැනීමට සිදු වී තිබෙනවා. මෙහිදී අපරාධ සම්බන්ධ කාරණාවලදී
රටවල් අතර අන්‍යෝන්‍ය සහයෝගය ලබා ගැනීම සඳහා තිබෙන නෛතික ප්‍රතිපාදන අනුව කටයුතු කිරීම හා ද්විපාර්ශ්වික ගිවිසුම් මත රටවල් සමග ගනුදෙනු කිරීමට සිදුවීම හේතුවෙන් මෙම විමර්ශන තවදුරටත් සංකීර්ණ බවට පත් වී තිබෙනවා. මෙම විමර්ශනවල සංකීර්ණ භාවයේ හේතුවෙන් නීතිපතිතුමාට මා විසින් ලිපියක් යොමු කරමින් සිදු කරන ලබන විමර්ශන සඳහා නීතිමය උපදෙස් ලබා දීමට ජ්‍යෙෂ්ඨ නිලධාරියෙකු පත් කරන ලෙස ඉල්ලා සිටියා. නීතිපතිතුමා විසින් ඒ සඳහා නීතිපති දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නිලධාරියන් කිහිප දෙනෙකුගෙන් සම්බන්ධිත කණ්ඩායමක් පත් කරනු ලැබුවා. එම නිලධාරියන් කණ්ඩායම පොලිස් විමර්ශන කණ්ඩායම හා සම්බන්ධ වී නිරන්තරයෙන් නීතිමය උපදෙස් ලබා දීම මේ වන විටත් සිදු කරමින් පවතිනවා. නව නිලධාරියන් යටතේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මෙම විමර්ශන සිදු කිරීම ආරම්භ කළාට පසුව ඒ වන විට අවසන් කළ යුතු බවට නිගමනය කර තිබූ විමර්ශන නැවතත් පුළුල් ලෙස විමර්ශනය සිදු කර අතර මෙම සමස් විමර්ශනයේදී පුද්ගලයන් විශාල පිරිසකින් ප්‍රශ්න කිරීම සිදු කළා. සැකකරුවන් 723 දෙනෙක් අත්අඩංගුවට ගැනීමට ක්‍රියා කර අතර එන් 311 දෙනෙකු පිරිසක් තවදුරටත් රඳවාගෙන හෝ රිමාන්ඩ් භාරයේ තබාගෙන විමර්ශන සිදුවීමෙන් පවතිනවා. විවිධ ලේඛන විශාල සංඛ්‍යාවක් භාරයට ගැනීමට හැකි වූවා. ඒ වගේම දුර්ගතන අංක ලක්ෂයකට අධික ප්‍රමාණයක් විශ්ලේෂණයට ලක් කරා. බැංකු ගිණුම් විශාල ප්‍රමාණයක් විමර්ශන ලක් කර ත්‍රස්තවාදී පුද්ගලයන්ගේ හා ඔවුන්ට ආධාර අනුභ ලබා දුන් තැනැත්තන්ගේ වත්කම් රසක් රාසන්ත කිරීමට මේ වන විටත් පීවරගෙන තිබෙනවා. ඒ අනුව රුපියල් මිලියන 365ක් වටිනා මුදල් චංචල හා නිශ්චල දීපල මේ වන විට රාජසන්ත කර ඇති අතර රුපියල් මිලියන 168ක් පමණ වටිනා දීපල හා මුදල් තහනමට ගෙන තිබෙනවා. මෙම ත්‍රස්තවාදී සිද්ධි ජාලයට අදාළව විමර්ශන අවසන් කර පාස්ක දින සිද්ධ වූ ප්‍රහාර සිද්ධීන් 8ට අදාළව කුමන්ත්‍රණය කිරීම සම්බන්ධයෙන් පවන් ලද නඩුවද ඇතුළුව මේ වන විට මහාධිකරණය ඉදිරියේ අධිචෝදනා පත්‍ර 11ක් විත්තිකරුවන් 46 දිනකට එරෙහිව නීතිපතිතුමා විසින් ගොනු කර තිබෙනවා. තවද පාස්ක ප්‍රහාරට අදාළ විමර්ශන ගොනු 100කට අධික ප්‍රමාණයක් විමර්ශන අවසන් කිරීමෙන් අනතුරුව නීතිපතිතුමා වෙත යොමු කර අතර එම විමර්ශනවලට අදාළව අධිචෝදනා ගොනු කිරීම සඳහා නීතිපති දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන් එම ගොනු අධ්‍යයනය කිරීම මේ වන විට උඩත් සිදුවෙමින් පවතිනවා. මේ වන විට නීතිපති දෙපාර්තමේන්තුව වෙත පාස්ක ප්‍රහාරයේ විමර්ශනවලට අදාළ වෙළුම් 104ක් යොමු කර තිබෙන අතර එම වෙළුම් පිටු 52,000කින් සම්බන්ධිත වීමෙන්ම මෙම විමර්ශනවල සංකීර්ණ භාවය පෙන්නුම් කරනවා. මේ හරුණ විට පාස්ක ප්‍රහාරට ඍජුවම සම්බන්ධ නොවුවත් ඒ සඳහා පසුබිම සකස් කර යමුකු සිටියද යන්න සම්බන්ධව තොරතුරු සෑබීම සඳහා තවත් විමර්ශන සිදුවමින් පවතින අතර ඒවායේ විමර්ශන තවමත් අවසන් වී නැහැ. මෙම පාස්ක ප්‍රහාරයට ඉවහල් වූ මතවාදය රට තුළ ව්‍යාප්ත කිරීමට හා එයට සම්බන්ධ සිද්ධි මාලාවට අදාළව අත්අඩංගුවට ගනු ලබන සැකකරුවන් අතර උගතුන් බුද්ධිමතුන් විවිධ වෘත්තිකයන් සහ සමාජයේ විවිධ තරාතිරමුල පුද්ගලයන්ද සිටිනවා. ඒ අනුව විමර්ශනයේ සුළු අඩුපාඩුවක් වුවද ඔවුන්ගේ වාසියට හේතුවිය බැගින් මෙම විමර්ශන සියල්ල ඉතාම රහසිගතව අවසන් අදියර තෙක් සිදු කිරීමට සිදුවන බව අවධාරණය කරනවා. තවත් වැදගත් කරුණක් වන්නේ මෙම විමර්ශනය අප සිදු කරන්නේ හුදෙක්ම මෙම සිද්ධිවලට කුමන හෝ ආකාරයෙන් සම්බන්ධ සැකකරුවන් අත්අඩංගුවට අරගෙන ඔවුන්ට නීතිමය ක්‍රියාමාර්ග ගැන විමර්ශන කටයුතු අවසන් කිරීමේ පරමාන්තය පමණක් නොවේ. අනාගතයේදී මෙවැනි සිද්ධීන් වැළැක්වීම සඳහා මෙම සිද්ධි දාමයට මූලිකව හේතුව මූලබීජයන් සොයා බැලීමත් අනාගතයේ කුමන හෝ පුද්ගලයන් මෙවැනි ත්‍රස්ත ක්‍රියා හෝ එවැනි මතවාදය සඳහා යොමු වෙන්නේද යන්න අඛණ්ඩව සොයා බැලීමත් විමර්ශනය අරමුණක් වෙනවා. කිසියම් හේතු මත කිසියම් දිනකදී එම විමර්ශන අවසන් බවට තීරණය කළහොත් ඉන් සිදුවන්නේ පෙර සිදු වූ අඩුපාඩු නැවත ඇතිවිය හැකි තත්ත්වයක් උදා වී අන්තවාදී මතදන්න ත්‍රස්තවාදී කොටස් බිහිවීමට ඉඩ තිබීමයි. එබැවින් මෙයට අදාළ බුද්ධි සහ අපරාධ විමර්ශන අඛණ්ඩව ඉදිරියට පවත්වාගෙන යා යුතු වෙනවා. වර්තමාන සමාජයේ විවිධ පුද්ගලයන් නොයෙකුත් මාධ්‍ය මගින් පාස්ක පාර සම්බන්ධ සිද්ධියට හා එයට අදාළ විමර්ශන සම්බන්ධව විවිධ මත ඉදිරිපත් කිරීමක් සිදු කරනවා. උදාහරණ වශයෙන් පෙන්වා දෙන්නේ නම් යම් කාල සීමාවක් තුළ විමර්ශන අවසන් කළ යුතු බවට සහ ඔවුන් නම් කරන තනත්තහු කණ්ඩායම් මෙම අපරාධ සැලසුම් කර මෙහෙයවූ හෝ සිදුකළ බවට විවිධ මත හා සමීක්ෂණ ප්‍රතිඵල මගින් ඉදිරිපත් කරනවා. එසේම ඔවුන් පෙන්වා දෙන කාල සීමාන් වලදී මෙම ප්‍රහාරයන් සිදුකළ බවටද විවිධ තරක ඉදිරිපත් කරනවා. විමර්ශන කණ්ඩායමල ක්‍රමවේදයක් වූයේ තම අවධානයට ලක් නොවූ කරුණු බොහොමයක් ඇති බව උපකල්පනය කරමින් විවෘත මනසකින් යුතුව විමර්ශන කටයුතු සිදු කිරීමයි. ඒ අනුව සමාජයේ විවිධ පාර්ශ්වයන් ඇති කරන මත හෝ තර්ක සත්‍ය බවට තහවුරු වන තෙක් හෝ ඒවා සත්‍යයෙන් තොර හෝ පදනමකින් තොර හුදු ප්‍රකාශ බවට ඔප්පු වන තෙක් එම කරුණු සම්බන්ධයෙන්ද විමර්ශනය කරනු බව ප්‍රකාශ කිරීමට කැමති. තවද මේ දක්වා විවිධ පාර්ශ්වයන් සිදු කර තිබෙන ප්‍රකාශ හා මතවල අඩංගු කරුණු ගැඹුරින් විමර්ශනයට ලක් කර ඇති නමුත් ඒ සියලු ප්‍රකාශ හා මත හා තර්කයන් සත්‍යයෙන් තොර හා පදනමකින් තොර හුදු ප්‍රකාශ බවට තහවුරු වුණා. ලංකාවේ පවත්න නීති අනුව හුදු මතයක් අධිකරණය වෙත ගෙන යාමට හැකියාවක් නැහැ. ඒ පිළිබඳව විමර්ශනය සිදු කළ අතර කරුණු සහිතව අධිකරණයේ ඉදිරියේ පිළිගත හැකි සාක්ෂි මගින් සාධන සැකයෙන් ඔබට ඔප්පු කිරීමට අවශ්‍ය වෙනවා.
எபவின் மேனி மதஹோ தரகி திருவாத்கன அயோரும்ட மாக்கி அசிடின்னே அதிகரண்ணே நீதிகிருத்தியாக பார்த்தாகினம் சந்தா அதால கரகாதி கருணு பமனக் இதிரிபாத்கன லேசாத் புத்கிலக பிரசித்தியாக கோ தாவகாலிகை ஜனப்பிரியத்தக் லபாகினம் சந்தா மேவனி ஹிஸ் பதனம் விரஹித மதஹா தரகி திருபாத் நோக்கன லேசாய் பொலிசி விசின் சிதுக்கன விமர்சனம் பிலிவந்த ஆண்டுக்கிரம வியவஸ்தாவை சந்தான் பிரதிபாதன அணுவ அதஹாஸ் பிரகாஷ் கிரிமட்ட மகாஜனதாவோட திபின ஐத்தியட கருக்கன் அத்தர எவனி அதஹாஸ் விஹெச்சர லக்கிரிமட்ட ஹோ எம அதஹாஸ் ஹேலோட லக்கிரிமட்ட அப்ப கிசித்துவ கிரியாகரண்ணியன எசே இவ்வத விமர்சன அவசன் கிரிமின் பசு நீதிபத்துமா விசின் அதிகர்ணே அதிச்சோதனா குணுகிரியமின் பசு எம நடுவல்ட அகத்தியாக் வியாகி ஆகாரையும் பதனம் விரஹித சிதுகன்ன மத்தியான் ஹோ பிரகாஷ் சம்பந்தின் நீதிமே பீவர கனிமட்ட சிதுவிமே அவதானமாக அதிவிய ஹக்கிபாவ மெவான் பிரிஸ்துல செலகில்லமட்ட யோமுகிரியமட்ட கேமதி எபவின் மேம பாஸ்கிருபாரே ஹா ஏட சம்பந்த சித்தி மாலாவட்ட அதாலுவ எம் அதஹசாக் பிரகாஷகன்னு புத்கலேக் சத்துவ ஏ தகவலு கரஹகி கருணு திபினவாண்ணாம் எம சித்திய சம்பந்தின் நடுப்பெவருண்ட பிரதம அபராத பரீட்சன் டிபார்த்மெண்ட்டிட பமின எம தொருத்துரு எதிர்பார்த்துக்கணும் லேசட்ட ஹோ எசேத் நெதினம் எம கருணு தண்ணா தெனத்தம் அபராத பரீட்சன் டிபார்த்மெண்ட்டு யமுகர ஹோ எம கருணு எதிர்பார்த்துக்கணும் லேசட பொலிஸ்பதி வாஷின் விருத்த ஆராதன கிரிமட்டது மாமைய அவஸ்தாவ கருகன் லபனவா மெம சிவல் விமர்சனம் நீதிபதி டிபார்ட்மெண்ட்டி பரீட்சாட சக உபதேசத்தோட்டி அத்த சித்துவன பாவ மே அவஸ்தாவதி பிரகாஷ்கன் நதர் நிரந்தரம் நீதிபதி உபதேச லபாகனிம மென்ம சிதுகன்னு விமர்சன பில்வந்து பிரகதிய வரின்வர் அதால மகேஸ்வராத் அதிகாரியமித்த வார்த்தா கிரியமது சிதுகன்னுபா பிரகாஷ் கிரிமட கெமதி முல்கார் இன்ப மெம்ப பாஸ்க பிரகாட் அதால சிதுகன் விமர்சனவில் எத்தம் பரிபாலன அடுபாடு சக விமர்சன துர்தா திவ்யத்துவ பெணியானா விவித பரிபாலன தூரேண்ட பத்து நிலதரையான் எம தூரேன் பலாபுரத்து காரன் அமதக்கர் வகைக்கும் விரகித்தலச கட்டுவது கிரியமத் எத்தாம் நிலதரையான் விமர்சன சம்பந்த பர்ணதபாவோட தமாவிசின் அதிதக்சேரு கரகானிமின் தமான்னிசின் ஆரூட கரகத் பத்திரிகூப்பேன் ஆராக்ஷா கரகானிமி அருமுனேன் விமர்சன கம்புரின் சித்து நொக்கர கெட்டிகாலகதி விசந்த அவசான கல்பாவோட பிரசித்தியாக லவாகனிமிட உத்சுக வீம மேம பாஸ்கு பஹாரட சம்பந்த சியோல் விமர்சனங்களோட அகதி தாயிலச பலபாத்தி புனா பாஸ்கு பஹாரட அதாலோ வகைக்கியது எவன் நிலதரையான் சம்பந்தின் பாஸ்கு பஹாரட சம்பந்த ஜனாதிபதி பரீட்சண கமிஷன் சபா வார்த்தாவ கரு நீதிபத்துமாத்து யமுகரத்தி வினவா விவித பார்ஷியன் மகின் சமாஜ் மாத்தி ஜாலிய உசிய நகன தோஷதர்சன மத்தியான் ஹோ சமாஜ சமீட்சன் மகின் ஹோ காலசீமா பெனவியின் மகின் ஹோ ஓன் பலாபுரத்துன ஹோ பெண்ணாதின கருணு தகவலு கனியும சந்தா வர்த்தமானே மிம விமர்சன கண்டாயம் மெஹிம ஹோ யுதா கனியமாத சித்து நுகர்ன பவ அவர் தாரணி கருமி மெவனி அந்தமே குமண பீடாகாரி தத்தின் அட்டதி உவது விமர்சன கண்டாயம் தம உறுத்திமே பாவீதா உசஸ்ல பாவத்தாக நியாமின் சக்திமாத் நீதி கிருத்தியாக பாவத்தாக நியாம சந்தா விமர்சன காட்டுவது அகண்டவ சித்துக்கண்ண பாவது சந்தான் கருமி தலதா மாளிகாட எல்லவோ திரஸ்த பஹாரி சம்பந்திங் விமர்சன கட்டுவது பார்த்தா அவசன் கர நடு பெவனி சந்தா வசர ஹதரக காலேகுத் அகுரஸ்த கொடபிட்டிய ஜும்மா பள்ளி பெவதி உற்சவேகட மராகன மரண திரஸ்தாதி பிரஹாரக் எல்லகிரிம சம்பந்த விமர்சன கட்டுவது பார்த்தா அவசன் கர நடு பெவனி சந்தா வசர ஹதக காலையாத்து கதவுவா எம விமர்சன சந்தா கிசுது பாஹிர பாஷியன் காலசீமான் பெண்ணாதிமின் விமர்சன கட்டுவது சந்தா கிசுது பலபயமாக சிது நுகராத்தர் விமர்சன கண்டாயம் தம்ம உறுத்திமிய பாவிய மாத்த எம விமர்சன கட்டுவது இதா சார்த்துக சிதுகர அதிகரணி எதிரியே சககருவன் வரதகருவன் பாவட்ட பத்கிரிமி கிரியாத வழியட தாயக்க உவா எசேம லோகே விவித ஒட்டவர்கள்ட எல்லோ திரஸ்தவாதி பிரகார சம்பந்தி விமர்சன சிதுகிரியமட்ட சக நடுப்பெவனிட்டு கொப்பமன காலியாக கதவிய திவேதை அந்தர்ஜாலே பரிசீலனைக்கர ஓனாம் ஆய்க்குட்டு அவபூத கரகத்த ஹக்கி பவுது பிரகாஷ்கர சிட்டிமி மெம பாஸ்கு பாட் அதால வசர திகாக்வனி காலே அத்துல அதிச்சோதனா எக்கொலா குணுகிரிமட ஹக்கியாவ் லவீம துலிங் மெம விமர்சன கண்டாயமுல உறுத்திமிய பாவியத் விமர்சன உள்ள சார்த்தக பிலிவந்து ஒப்பட அதாசக் லபாக தேக்கியா மா விசுவாசக்கர்னா மா அசாதி பெனவா கத்தோலிக பக்திகியங் அனுகமனைக்கன பிரதான எக் பிரதிபத்தியாக சம்பந்தம் எனாம் நுபே எக் கம்புலகட கசன்னாட்டு அனைக தரவா பண்ணு நுபே உத்தர சர்வ உத்துல உதிராகண்ணாகி அதனா சர்வத் வளாக்க அனுகண்டு எசேனாம் மேவனி திரஸ்து பிரகாரக ஹசவி காத்திரின் லாக்கு தம ஞாதி மித்ராதிங் வைத்து ஏ சம்பந்தி குமன பிரதிபாத்தியாக அனுகமனைக்கு யுத்துதியான பிலிவந்து கத்துகொலி ஜனதா வைத்த பிரஷ்னகாரி தத்தியாக பெனநகி ஹக்கி உவத் நீதிய கிரியாத்மக்கன நிதரங் வசேன் ரட்டைய பவத்தின் நீதி பாத்திய அணு அபக்ரியாக்கன பவத் மெம நெச்சு அபராதி சிதுகல் ஹா ஆதார் அனுபல் துன் சியலு தனத்தங் அதிகர்ணே வரது கருவி தனுவன் லபீம அபகேது அபேக்ஷா பவத் மேவாஸ்தாவதி பெண்ணாதிமட கேமதி பொலிஸ்பதி வசேன் மாக்கியா சிட்டின்னே மெம மிளச்ச திரஸ்த பிரகாரி சம்பந்தம் ஸ்ரீலங்காவத்தில் பார்த்த அபராத நீதி பத்தி அணுவ எம வரத ஹோ வரதி சிதுகல சஹாயதூன் அனுபலதூன் குமாந்திரனைக்கல் பகசுகன் செப்பு சியலு புத்கலை அங்கே தராத்திரும நுபல ஓன் சியலு தினாட்டு எரிவன் நீத்திய பசந்தலீம சந்தா சக்திமத் நீதி கிருத்தியாக பார்த்தான யாமட அவசியம் அங்க சம்பூர்ண விமர்சனையாக அவம காலியாக்தர் ஸ்ரீலங்கா பொலிசி சிங் இட்டுக்கலை இத்துவாத்தர் ஏ அப்பகே காரியாக்சா வகையமக்கியனவா ஏ எஸ்ஏ சிதுகிரி மெம் பவனக்
මියගිය අයුරුන්ට ශාන්තියත් ජීවත්ව සිටින විඳිත පාර්ශ්වයන්ට යුක්තියත් ඉටුවන බවට මා විශ්වාස කරනවා. තවද මෙම විමර්ශන සඳහා මා වෙත හෝ මාගේ විමර්ශන කණ්ඩායම වෙත කිසිදු බාහිර බලපෑමක් සිදු නොමැති බවත් එවැනි බලපෑමක් සිදු කිරීම සඳහා මා විසින් ඉඩ නොදෙන බවත් කිසිදු බලපෑමකට මා හෝ විමර්ශන කණ්ඩායම යටත් නොවන බවත් විශ්වාසයෙන් යුතුව ප්‍රකාශ කිරීමට කැමැතියි. එබැවින් මෙම විමර්ශන කටයුතුවල අවසානයේදී පාස්කු ප්‍රහාරය හා ඒට සම්බන්ධ සිද්ධි මාලාවට ඍජුව හෝ වක්‍රව සම්බන්ධ වූ එසේම ඒ සඳහා ආධාර අනුබල දුන් සහාය දුන් හා පෙළවීම සිදුකර සෑම දිනාටම එරෙහිව ගරු අධිකරණය හරහා නීතිය පසඳලමින් සාධාරණත්වය අවම කාලයක් තුළ ඉටු කිරීමට අවශ්‍ය සියලු විමර්ශන සහ ඒට අදාළ අනුකූත් කර්තව්‍යයන් ශ්‍රී ලංකා පොලිසිය විසින් සිදු කරන බවට ප්‍රකාශ කර තිබෙනවා. ස්තුතියි.